ඊශ්‍රායලයේ ඉදිකිරීම් ක්ෂේත්‍ර රැකියා රජය හරහාම ටයිල් කපරාදු සැටරින් බාබෙන්ටින් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ඔයාට හොඳ ස්කිල් තියෙන කෙනෙක් නම් ඉක්මනින්ම අයදුම් කරන්න. මේ වෙද්දි SLBFE website එක හරහා ඔයගොල්ලන්ට අයදුම් කරන්න පුළුවන්. විශේෂයෙන්ම බාබෙන්ටින් අය ඉක්මනින්ම අයදුම් කරන්න. බාබෙන්ටින් ජොබ් කෝට් එක සීමිත ප්‍රමාණයක් නිසා වයස අවුරුදු 25 45ක් වෙනකන් ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඇප්ලයි කරපු ඔයාලට ඉන්ටර්විව් තුනක් තිබෙනවා පළවෙනි අදියරේ. ඔයගොල්ලන් ඇප්ලයි කරන දිස්ත්‍රික්කය අනුව ළඟම තියෙන විදේශයකට තමයි ඔයාලට මැසේජ් එක එන්නේ ඩොකියුමන්ට් බාර දෙන්න. පළවෙනි ප්‍රොසෙස් එකෙන් ඩොකියුමන්ට් බාර දෙන එක. ඩොකියුමන්ට් ප්‍රොසෙස් එකෙන් පස්සේ කටුබැද්ද නයිට් ආයතනයේදී ඔයගොල්ලන්ගේ ස්කිල් එක බලනවා. වෘත්තීමය හැකියාව කරලා පෙන්වන්න ඕන ඇප්ලයි කරන කැටගරි එකෙන්. ලකුණු 55න් උඩ ගන්න අය තමයි සමත් කරන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් ලාස්ට් ඉන්ටර්විව් එකට දානවා. ලාස්ට් ඉන්ටර්විව් එකේදීත් ඊශ්‍රායල් ජාතිකගේ ඉස්සරහා ඔයාට ඔයාගේ ස්කිල් එක කරලා පෙන්වන්න ඕනේ. එතනින් සමත් වෙන අයට තියෙන්නේ ලොටරි ප්‍රොසෙස් එක. ලොටරියෙන් සමත් වෙන අයට ඊශ්‍රායලය යන්න සුදුසුකම් ලැබෙනවා. ඉතින් මම මේ කිව්ව වීඩියෝ එකේදී කිව්ව අප්ඩේට් ඔයගොල්ලන්ගේ ඔළුවට එන්නේ නැති කියලා මම හිතනවා. මීට අමතරව ඔයගොල්ලන්ට විස්තර දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මං ඒ සම්බන්ධ වීඩියෝ එකක් අරන් එන්නම්. මම මේ වීඩියෝ එක කරේ ඉතාමත් කාර්යබහුල අවස්ථාවක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔබ මීට පෙර ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ලාස්ට් ඉන්ටර්විව් එකට මුහුණ දීලා ෆේල් වෙච්ච කෙනෙක් නම් අයදුම් කරන්න යන්න එපා. ඔයාලා කාලෙත් අපරාධේ. ඒ වගේම ස්කිල් නැති කෙනෙක් ඉන්නවා නම් ඔබ ඉක්මනින්ම ස්කිල් එක හදාගන්න. ඒ කියන්නේ හොඳ කෝසස් කරන ආයතනයකට සම්බන්ධ වෙලා වෘත්තීමය හොඳට හදාගෙන අයදුම් කරන්න. ඒ වගේම අපි අනිවාර්යයෙන්ම මතක් කර යුතුයි SLBFE නියුක්ති කාරාංශයේ වැඩ කරන සෑම දෙනාම ලොකු මෙහෙවරක් කරන විදේශගත වෙන අය වෙනුවෙන්. ඉතින් අපි අනිවාර්යෙන් අගය කර යුතුයි. විශේෂයෙන්ම සභාපතිතුමත් සියලුම දෙනාට අපි හදවතින්ම ස්තුතිවන්ත වෙනවා සිහින දේශ. නැවතත් අලුත් අප්ඩේට් එක්ක අලුත් වීඩියෝයෙන් හමු වෙනතුරු අදට සමුගන්නවා..